අද අපි ආවේ අතුරුගිරියටයි කඩුවෙලටයි මැදිව තියෙන ගල් වරුසාව පා. අතරම කිව්වොත් මත්ස්‍ය ලෝකේ ඉන්න සාමකාමීම අහිංසකම මාළුව බලන්න. අපි ගිහිල්ලම් බලමු කවුද අහිංසක මත්ස්‍යයා කියලා. ඉතින් අපි මිහිසරයලා ගෙදරට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මිහිසරයේ මහල දැනගමු මිහිසරයේ ඉන්නවා. ඉතින් මිහිසරයේ අපි ආවේ වාගේ අද අර මත්ස්‍ය ලෝකේ ඉන්නවා කියනවනේ සාමකාමී මාළුවේ. අන්න එයාව බලන්න. ඉතින් අපි ගිහින් බලමු නේද එයාව. ගුරුතුමා පීරිස් මහත්තයාගේ මාමා එයාගේ අනුදැනුම අනුව තමයි මේ මං ආවේ මෙතනට. අභියෝග නම් ගොඩක් තිබ්බා. මොකද මම මේක ශේෂයට මුලින්ම ආවේ. හැබැයි ගොඩක් ප්‍රශ්නයක් වුණා. මොකද මාමයි අයියයි දෙන්නම හිටියා මට ගයිඩ් කරන්න. එතකොටයි අපිට පොඩ්ඩක් කියන්නකෝ අයියාගේ කොහොමද මේක මේ ශේෂ්ත්‍රයේ පටන් ගම්ම කියලා. ඔව් මේ මුලින්ම මතක් කරන්න ඕනේ මගේ ගුරුතුමා මගේ මාමා මේ කියන්නේ මේ චන්දන පීරිස් මහත්තයා. පීරිස් කිව්වහම ගොඩක් අය මාළු ශාස්ත්‍රය දන්නවා. එයාගෙන් තමයි මේ හැමදේම ඉගෙන ගත්තේ. එයා ෆයිටර්ස් කරන මුලින්ම ඊට පස්සේ ජයන් ග්‍රාමී කරා කැට්ටිෂ් හැම එකම කරා. එයාගෙන් තමයි හැම එකම ඉගෙනගෙන ආරම්භ කළා. අවුරුදු 5ක් විතර වෙනවා ශාස්ත්‍රය 2012 ඉඳන් මාළු හැදුවා. ඊට පස්සේ ඉස්කෝලේ යන අතරේ ඊට පස්සේ දැන් මේ තනිකරම මාළු ශාස්ත්‍රයට ඇවිල්ලා අවුරුදු 4-5ක් වගේ තමයි වෙන්නේ. දැන් ඒතකොට මේ කාලය ඇතුළත අයියා ගොඩක් දේවල් ඉගෙනගෙන හිටිය තැනින් ගොඩාක් උඩට ඇවිල්ලා තියෙනවා. ඒ හැම දෙයකටම වගේ අර අයියාගේ මාමා තමයි උදව් කරලා ගුරුවරුකම් දීලා ඔක්කොම කරලා උට අරන් දී. මාමා ගුරු මුස්ටිය නැතුව හැමදේම මට දුන්නා. ඒ කියන්නේ හැමදේම මේ අකුරින් ඉඳන් මාළු කරන හැමදේම කියලා දීලා. හැමදේම කියලා දුන්නා. මේ වෙලාවේ මම එයාට ස්තුතිවන්ත කරන්න මේ අවස්ථාව යොදා ගන්නවා මට හම්බෙලාම නැහැ තන. ඔව්. එයා හින්දා තමයි ඉතින් මේ හැමදේම මට ලබා ගන්න හැකි වුණේ කියලා තමයි. ඉස්සරහට එන්න. එතකොටයි දැන් මේ මට කියනවා මේ ඒන්ජල් කියන මත්ස්‍යයාගේ ආරම්භය උපත කොහෙද කොහින්දන් දෙන්නේ ඒ වෙන විස්තරයක් කියන්න. ඒන්ජල් මත්ස්‍යයාගේ ආරම්භය ගත්තොත් දකුණු අප්‍රිකාවෙන් තමයි මේ රටට ආනයනය කරලා 1900 ගණන් වල හරියට අවුරුදු මත නැහැ 1900 ගණන් වල තමයි රට ආනයනය කරලා තියෙන්නේ. දකුණු අප්‍රිකාවේ ඇමසන් ගංගා ආශ්‍රිතව තමයි මේගොල්ලෝ ව්‍යාප්තලා ඉඳලා තියෙන්නේ. ව්‍යාප්තලා ඉඳලා තියෙන්නේ. එහෙන් තමයි ලංකාවට ආනයනය කරලා එක එක ප්‍රභේදයන් වලට වෙරයිටි කඩලා ලංකාව ඇතුළේ එක එක විදිහට වෙරයිටි කඩලා තමයි මේ එක එක වෙරයිටි නිර්මාණය වෙලා තියෙන්නේ. මේ විශාල වෙරයිටි ප්‍රමාණය දැන් මේගොල්ලෝ ඇත්තනේ සික්ලික් කුලයටනේ. මේ සික්ලික් කුලයට තමයි අයිති වෙන්නේ. මේ සික්ලික් කුලේ තවත් ඉන්නවා සත්තු ගොඩක් නේද? ඒන්ජල්, ලවහෝන්, ඩිස්කස්, ඔස්කා. ඔය සික්ලික් කුලයට තමයි මේ මත්ස්‍ය ඔක්කොම අයත් වෙන්නේ. ඉතින් දැන් මේ සික්ලික් කුලේ සෑහෙන මත්ස්‍ය ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඒ අතර ඉන්න සාමකාමීම මාළුවෙක් තමයි මේ ඒන්ජල් කියන්නේ. ඒක නමින්ම තියෙනවා මත්ස්‍ය ලෝකයේ සාමකාමීම මාළුව තමයි ඒන්ජල් කියන්නේ. එතකොටයි දැන් මේගොල්ලෝ සාමාන්‍යයෙන් මොන වගේ ටැංක් වලට දාන්න පුළුවන් සාමාන්‍යයෙන් ප්ලාන්ටඩ් ටැංක් හදන අය ඉන්නවනේ අපේ ගොඩක් අය. ඉතින් දැන් මෙයා සාමකාමී ඉන්න හින්දා ඒ වගේ ප්ලාන්ටඩ් ටැංක් එකට යූස් කරන්න පුළුවන්. ඔය ප්ලාන්ටඩ් ටැංක් වලට පුළුවන්. ඕනම ටැංක් එකකට දාන්න පුළුවන්. සාමාන්‍ය මේ පොණ්ඩ වලට වගේ නම් හරියන්නේ නැහැ. හරියන්නේ නැහැ. සාමාන්‍ය එළියේ pH වගේ වැහි වතුරට එහෙම පොඩ්ඩක් අවුල් යන මේ මාළු జాති. පොණ්ඩ වලට හරියන්නේ නැහැ ගෙවල් ඇතුළට. ඒක සාමාන්‍යයෙන් ප්ලාන්ටඩ් ටැංක් වලට ඒ වගේ ඕනේ තැනකට දාගන්න පුළුවන්. සාමාන්‍ය ඕනම ටැංක් එකකට වගේ මෙයාව ලස්සනට දාන්න පුළුවන්. ප්ලාන්ටඩ් ටැංක් එක මෙයා ශාකා ආහාරයට ගන්නෙ නැහැ. ඉතින් ඒ හින්දා එතකොට ඉතින් අපිට සාමාන්‍යයෙන් හොඳ ටැංකියක් මෙයාට දුන්නොත් මෙයා ලස්සනට හදා ගන්නත් පුළුවන්. ඕනේ මාළුවට වෝටර් කන්ඩිෂන් එක තමයි අංක 1. බෙහෙත් වලට යනවට වැඩිය වෝටර් කන්ඩිෂන් එක හරියට තියෙනවා නම් බෙහෙත් ඕනේ නැහැ. බෙහෙත් ඕනේ නැහැ. ඉතින් මිහිතරයි මේ ඒන්ජල්ලා මම දැකලා තියෙනවා ගොඩක් කඩවල ඒන්ජල්ලා ඉන්නවනේ. ඉතින් දැන් මේ ඒන්ජල්ලා එහෙම දැකලා තිබ්බට මේගොල්ලෝ පොඩ්ඩක් දකින්න අමාරුයිනේ. ඔව් මේක පැන්ඩා ලේස් කියන පැන්ඩා වේල් ටේල් එකේ ඒන්ජල් එක. මේක නැතිව නෙමෙයි ඉන්නවා. වෙනට දකින්න අඩුයි. පොඩ්ඩක් මේ දැන් පොඩ්ඩක් දුලබ ගතියක් තමයි තියෙන්නේ. මේක අපි කෙලින්ම අපනයනයට තමයි දෙන්නේ මේකේ මේ සෙන්ටිමීටර් 2 2.5 3 3.5 පැටව ඉල්ලන්නේ.
එතකොට සාමාන්‍ය මේක වේල් ටේල් ගන්න අපි ද ඔක්කොම කරන්නේ වේල් ටේල් එක. එතකොට බ්ලැක් ලේස් ඒන්ජල්, පැන්ඩා ලේස් ඒන්ජල්, මාබල් ලේස් ඒන්ජල්, රෙඩ් අයි ඒන්ජල් ඔක්කොම ලේස් ගන්නේ. වෙනම ලේස් ගන්නේ වෙනම යනවා ස්පෝට් එකට. ලේස් නැතුව නෝමල් වෙනම ස්පෝට් එකක් යනවා. අපේ බහුතරයක් ගන්න ඉන්නේ ලේස් එක. ලේස්. ඒ කියන්නේ වේල් ටේල්ම තමයි ලේස් ඒන්ජල් එක. ඒතකොට දැන් අර අනිත් ඒන්ජල්ලත් එක්ක ගත්තාම මේගොල්ලෝගේ විශේෂයක් තියෙනවා. මොකද මේ ටේල් එකක් තියෙනවා දිගයි. දැන් සාමාන්‍ය අපිට නෝමල් කඩේ ගන්න ඉන්නේ අයගේ එහෙම ටේල් එකක් මොකුත් නැහැනේ. ඒ මේගොල්ලෝ ඒ දෙකෙන් වෙනස් වෙන්නේ ඒකෙන්ද? ඔව් මේක අර වෙරයිටි එක තමයි අර මේක වේල් ටේල් ගණයට යන්නේ. අරක නෝමල් ගණයට යන්නේ. ඒකේ ෂෝට් පින් අරක. මේක ලේස් ගණයට යන්නේ. අර ඒතකොටයි මේ දැන් මේගොල්ලෝගේ මේ ලේස් කියලා නමේම තියෙන්නේ මේගොල්ලෝගේ මේ ටේල් එක තියෙන හින්දාද? ඔව් අර ටේල් එක දිගට වේල් ටේල් කියන එකම තමයි ඔය ලේස් කියලා යන්නේ. මේක අර වේල් ටේල් එකේ අර සාරිය වගේ ලේස් එකක් තියෙන හින්දා තමයි ලේස් කියලා යන්නේ. මේගොල්ලෝ මේ මෙහෙම හිටියට මේගොල්ලෝ මේක කුඹනවනේ සමහර වෙලාවට. ඔව් අර වරල් විහිදගෙන ඉන්න සාමාන්‍ය අපිට අර හෙට යනකොට බ්ලැක් ලේස් එකේ එහෙම ඒක හොඳටම පේනවා. මේ උඩ පින් එක එහෙම පොඩ්ඩක් දිග ඇරලා අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහට යද්දි. ඉස්සරහට යද්දි නේ. දැන් මේගොල්ලෝ මේ සාමාන්‍යයෙන් දැන් මේ ටැංකිය වල ඉන්නේ මේ පෙයාර් දින්නේ නැත්තම් ඔව් මේ කන්ෆර්ම් පෙයාර් ඉන්නේ. මේගොල්ලෝ මේ අභිජනනය සඳහා අපි මේගොල්ලන්ගේ තමයි බිත්තර අරගෙන වෙනම හැච් කරලා පැටවුම් ලබා ගන්න. සාමාන්‍යයෙන් මේගොල්ලෝගේ අභිජනනය කටයුතු වෙද්දි මේ අයියේ කොහොමද මේ සාමාන්‍යයෙන් කොච්චර කාලයකට සෑද්ද මේගොල්ලෝ බිත්තර දාන්නේ? මේක මෙහෙමයි මේ අපිට ව්‍යාපාරය සඳහා කරගෙන යනකොට අපිට බිත්තර මුර පොඩ්ඩක් ළඟ අපිට ලබා ගන්න ඕනේ. එතකොට අපිට සාමාන්‍ය මේක ක්‍රම දෙකකට කරනවා කට්ටිය. ඔව්. ඒ කියන්නේ මව් සතුන් දෙන්නත් එක්කම බිත්තර හැච් කරලා ඒ කියන්නේ මේ හැච් කරලා ඒගොල්ලොත් එක්කම රැකීම සිදු කරලා ඒගොල්ලොත් එක්කම පීනන සංසිද්ධියක් එනවා. ඔව්. හැබැයි එතකොට ආයේ ඊළඟ මුරේ බිත්තර දාද්දි සති 3ක් පහු වෙනවා මාසෙකට කිට්ටු වෙනවා ඒ ජෝඩු. දැන් අපි වෙනම ප්ලේට් එක අරගෙන වෙනම හැච් කරොත් සති දෙකෙන් දෙකට බ්‍රීඩ් දෙනවා. හැබැයි අපි ඒකට මව් සතුන්ට හරියන කෑම පෝෂණය හරියට ලබා දෙන්න ඕනේ. අපි ඉස්සරහට ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. මොකද මේගොල්ලන්ට කොහොමද පෝෂණය දෙන්නේ? සාමාන්‍ය ගොඩක් අය දන්නේ නැද්ද යන්නේ. ගොඩක් ඔය හවු වෙන කෑම එකනේ දාන්නේ. මේ ටැංකි සෙට් එකේම හිටිය වැරයිටි එකද මේකේ ඉන්නේ? ඔව් මේකත් ඒ පැන්ඩලේස් එකම තමයි. අර ඒ හැඩේම තියෙන ඒගොල්ලෝ ඒක තමයි. එතකොට දැන් මේකෙදි වෙනස් වෙනවා නේ? ඔව් මෙතනදී මේක බ්ලැක් ලේස්. ආවාර කලින් කිව්ව ඒකේ පොඩ්ඩක් ලේස් එක පොඩ්ඩක් වෙන අරක වේල් ටේල් ගණයට වගේ පොඩ්ඩක් යන්නේ ලේස් කිව්වට මේක පොඩ්ඩක් ලේස් ටේල් එක බලන්නකො මේක වෙනස්. ඔව් මේක කියන්නේ අර මේ යා විහිදගෙන නිතරම ඉන්නවා වගේ තමයි පේන්නේ. ඒ වුණාට යා විහිදගෙන නෙමෙයි ඉන්නේ. නෙමෙයි. ඕකේ පොඩ්ඩක් බිත්තර මුරේ පොඩ්ඩක් අඩුවෙන් වදින්නේ. අර වගේ ලොකුවට වදින්නේ නැහැ. ඒ කියන්නේ අඩු බිත්තර ප්‍රමාණයක් තමයි බිත්තර ප්‍රමාණයක් තමයි වැඩි කරන්නේ නැත්තේ ඒකයි කට්ටිය. පොඩ්ඩක් මිල වැඩි යෝගේ. ඒ කියන්නේ සාමාන්‍ය අද වෙන මිල වැඩි අනිත් එක හදන්න අමාරුයි. හදන්න අමාරුයි පොඩ්ඩක්. සාමාන්‍ය මේගොල්ලෝගේ මේ බිත්තර එක මුරයකට බිත්තර සාමාන්‍ය කීයක් විතර දානවා? සාමාන්‍යයෙන් මේකේ බ්ලැක් ලේස් නම් බිත්තර 400ක් වගේ තමයි දාන්නේ. 400 400ම හැච්චෙන්නේ නැති වෙන්න පුළුවන්. 400ම හැච්චෙන්නෙත් නැහැ. එකෙන් එන්නෙත් පොඩි අඩු සංඛ්‍යාවක් සමහරවිට 100ක් වෙන්නත් පුළුවන්. සාමාන්‍ය 200ක් 300ක් වඩා නම් ගන්න පුළුවන්. ගන්න පුළුවන්. අර සාමාන්‍ය අර මාබල් ඒන්ජල් නෝමල් ඒන්ජල් වෙරයිටි බලද්දී සාමාන්‍ය බිත්තර 500 දානවා. ඔව්. ප්ලේට් එක පිරෙන්න දානවා. ඒ වගේ බලද්දී මේගොල්ලන්ගේ දානවා පොඩ්ඩක් මේ පෙයා පොඩ්ඩක් පරණ වෙලා පරණත වෙනකොට තමයි මේ බිත්තර සම්පූර්ණ හරියන්නේ. හොඳ තරුණ පැත්තට බර වෙද්දි. බර වෙන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් මේගොල්ලෝ අභිජනනයට තෝරගද්දි හොඳ පෙයාර ගන්න තෝරගන්න ඕනේ. ඔව්. දැන් මේ ඉන්න ඔක්කොම පෙයාරෙන් ඇවිල්ලා අර හදලා ඒ තත්ත්වෙට හදාගත්ත පෙයාර තමයි ඉන්නේ නේ. ඔව්. සාමාන්‍යයෙන් මාස 3මාර මාස 6 අතර පෙයා එකක් තමයි බ්‍රීඩින් වලට ගන්න. දැන් ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔය ඒන්ජල්ලා හදද්දි සමහර අය කියනවා ඒන්ජල්ලා මැරෙනවා වැඩි කියලා ටැංකිය වලට දැම්මහම. ඒ හේතුව වෙන්නේ ටැංකියේ කන්ඩිෂන් එකද? ටැංකියේ කන්ඩිෂන් එකත් බලපානවා. එතකොට අපි මේ අපේ වැරදි හින්දාම තමයි ගොඩක්ම මැරෙන්නේ. දැන් අපි කොහේ හරි ගිහිල්ලා එනවයි කියමුකෝ. අපි තව මෙතන විතර නෙමෙයි පොකුණු වල වැඩත් කරනවා. එහෙම හැමතැනම ගිහලා ටැංකිය වල අපි ජෑන්ගුරාමිත් එක්ක අතපය දානවා. එහෙම දාලා මේ ඇවිල්ලා මෙතනින් එනකොට වෙනම ලුණු සෝල්ට් එකක් එළිය හදලා තියෙන්නේ. ඒකෙන් අත් දෙකයි මෙතන වෙනම ස්ලිපර්ස් දෙකක් වෙනම තියාගෙන ඉන්නේ. අරකින් සෝල්ට් එකෙන් අත් දෙක හොදන තමයි ඇතුළට එන්නේ. අනික මේ අපි ලෙඩ රෝග සම්බන්ධව කතා කරමු. සාමාන්‍යයෙන් බ්‍රීඩින් වලට ගන්න මව් සතුන්ගේ ලොකුවට බෙහෙත් වලට යන්න හොඳ නැහැ. එතකොට අපි ඒක ලුණු එක්ක තමයි ලෙඩ අඩු වැඩි කරගන්නේ. තනික වෝටර් කන්ඩිෂන් එක. වෝටර් කන්ඩිෂන් එක හොඳටම තියෙනවා.
ඒ කියන්නේ බැක්ටීරියා දිලීර වෛරස් තමයි මේව එන්නේ. ඒක අපි මැඩපවත් ගන්න තමයි ඕනේ. මේගොල්ලොන්ගේ මේ ටැංක් වලට සාමාන්‍ය මේ ඒන්ජල් හදන අයට ඒ කියන්නේ දැන් අපි බ්‍රීඩින් වලට නෙමෙයි නෝමල් දැන් මේවා අරන් ගිහින් ගෙවල් වල හදන අය ඉන්නවනේ. ඔව්. ඒ හදන අය සමහර අය මේ විදිහට බොටම් ටැංක් නෙමෙයි අර ගල් දාලා එක එක ඩෙකරේෂන් දාලා කරනවා. ඉතින් ඒන්ජල් වලට ඒ වගේ පරිසරයේ සුදුසුද? ඔව්. ඒක සුදුසුයි. මොකද ෆිල්ටර් සිස්ටම් එකක් දාලා වෝටර් චේන්ජ් යනකොට ගෙවල් වල අය ගොඩක් දන්නේ සීසන් වතුර කියන එක දන්නේ. ඔව්. කෙලින්ම මේ ටැප් එකෙන් ගත්ත දැම්මා. ඔව් මේක භාගයට භාගයක් දාන්නෙත් නෑ සමහරක් ඊට ඔක්කොම වතුර අයින් කරලා පුල් දානවා. පුල් දානවට දන්නේ නෑ ඒක දැනුම නැහැ ඒක වෙන්නත් ඕනේ 150ක යටින් ඇදලා ඊට අමතරව සීසන් වතුර ඒ කියන්නේ සීසන් වතුර කියන්නේ පහවදා වගේ පුරලා තියාගත්ත වතුර ටිකක් දානවා නම් තමයි හොඳ. එහෙම වෙන්නේ නෑනේ. එතකොට මේක වැඩිම වෙන්නේ ඔක්සිජන් අඩුයි. ඔක්සිජන් අඩු ගතිය තමයි වෙන්නේ. වතුර pH අගය වෙනස් වෙනවා. එතකොට මාළු අවුල් යනවා. දිය වෙන්න ඒන්ජල්ලා වගේ නම් දිය වෙන්න වගේ තමයි බලන්නේ. පොඩ්ඩක් ඔක්සිජන් ගතියත් අඩු වෙනවම මාළු අවුල් යනවා. ඒ කියන්නේ ඉක්මනට ලෙඩ හැදලා මැරෙනවා. ලෙඩ හැදෙනවා එතකොට. ඒකේ අද කරලා හෙට වෙන්නත් පුළුවන්. සතියකින් වෙන්නත් පුළුවන්. දවස් දෙක තුනක් ගිහලා එහෙම වෙන්නත් පුළුවන්. දැන් ගොඩක් අය වෙලා තින්නේ මේ ගෙවල් වල ඇති කරන අය ඇත්තටම කාර්යබහුල තත්ත්වයට එක්ක ටැංකියක් සුද්ධ කරන්නේ මාසයකට හෝ මාස දෙකකට එකපාරයි. ඔව්. එතකොට ඒක එතකොට ගොඩක් වෙලාවටම මාළු ටික පොඩ්ඩක් උඩ ඇවිල්ලා හුස්ම ගන්න ගත්තට පස්සේ තමයි අස් කරන්න පටන් ගන්න. එතකොට ඉතින් පොඩ්ඩක් පරක්කු වැඩි. එතකොට ඒකට අර විදිය වෝටර් චේන්ජ් එකක් දුන්න ගමන් තවත් මාළු ඩල් වෙනවා. 150ක් අඩු කරලා ගාන්ට ඒ විදියට දුන්නොත් බේර ගන්න පුළුවන්. අර ෆුල් වෝටර් චේන්ජ් එකක් දුන්නොත් මාළු ටික ඉවරයි. මාළු ටික ඉවරයි. එතකොටයි දැන් මේ ටැංකිය වල හිටියටත් වැඩිය වෙනස් දෙන්නේ තමයි මේ ටැංකියේ ඉන්නේ. ඒගොල්ලෝ අනිත් එක මම දැක්ක අර පොඩි දාලා තියෙන පොඩි ප්ලේට් එක සුද්ධ කරන. මේකින් වැරදි එක මොකද්ද? ඔව් මේක මේ රෙඩ් අයි ඒන්ජල් එක. මේකෙත් පොඩ්ඩක් අර වගේ තමයි පොඩ්ඩක් පැටව් හින හිමීට හැදින්නේ. රෙඩ් අයි වෙරයිටි හැම එකම එහෙමයි. පැටව් හිමින් තමයි වර්ධනය වෙන්නේ. ඔය දැන් සුද්ධ කර ඉන්නේ මේ ඒ දෙන්න බ්‍රීඩින් වලට ලෑස්ති වෙනවා. ඔව් ප්ලේට් එක සුද්ධ කරලා ඕකේ විතර අලවන්න තමයි ලෑස්ති වෙන්නේ. එතකොට අපි අනිත් එකට යන්නේ ඒ දෙන රෙඩි එකට ගන්න දීලා. ඒක රෙඩ් අයි ෂෝට් පින් එක ඔය. ඔව්. ඔක වේල් ටෙල් නෙමෙයි. ඔක ෂෝට් පින්. දැන් අපි මේකට එද්දි මේකේ තියෙනවා රෙඩ් අයි වේල් ටෙල් එක. අරකට වැඩි ටෙල් එක දිගේ එකනේ. මේක ටෙල් වේල් ටෙල්. ඔව්. මේකෙත් බ්‍රීඩින් වලට ලෑස්ති කරපු දෙන්නෙම තමයි ඉන්නේ නේ. ඔව් මේ බ්‍රීඩින් වලට ලෑස්ති වෙච්ච දෙන්නේ තමයි. කොහොමද මේ කට්ටියම එක ළඟ බිත්තර දානවා. දැන් මේකේ අද දැම්මොත් පහුවදාට මේකේ එහෙම තමයි. අපි ඔක්කොම අර සයිපන් කරලා වතුර අල්ලනකොට ඔක්කොම ටැංක් වලට අපි එකටත් කරන්නේ. එතකොට අර බිත්තර මුර ටික පොඩ්ඩක් ළඟ අපිට ගන්න පුළුවන් නේ. එතකොටයි දැන් මේ ටැංකියේ තියෙන අතන හිටපු වගේම මේ පෙයාර ගන්නේ. ඔව් මේකෙත් ඉන්නේ අර රෙඩ් අයි ඒන්ජල් පෙයාර එකම. මේකත් එකම. මේකෙත් රෙඩ් අයි ඒන්ජල් පෙයාර එකක් ඉන්නේ. එතකොට මේ යට බ්ලැක් ලේස් ඒන්ජල් ඉන්නේ. ආයේ මේ අපි මාබල් ජෝඩුවක් දෙකක් කරනවා මාබල් වේල් ටෙල්. ඒකේ අරවයි දාලා තිබ්බ ඒගොල්ලොන්ට ප්ලේට් එකක් විදියට බටයකින් හදපු එකක් නේ. මේක ටයිල් කැටයක් නේ. ඔව් මේකේ ටයිල් කැටයක් දාලා තින්නේ. අරකේ මේ ප්ලේට් එකක් විදියට හදපු ප්ලාස්ටික් කෑල්ලක් දාලා තියෙන්නේ. ටයිල් කැටයක් ගන්න පුළුවන්. මේකේ මේ ප්ලේට් එකේ තනිකර ඔය හැච්චිච්ච පැටව් ඉන්නේ. ඒ කියන්නේ පැටව් ටික දැන් හැච්චලා විතර දාලා හැච්චිච්ච පැටව දැන් ගැහි මේ ප්ලේට් එකේ ඉන්නේ. ඒක තමයි මම කිව්වේ මේ දෙන්නත් එක්කම තියලත් අපිට පැටව් බ්‍රීඩින් එක කරගෙන යන්න පුළුවන්. මේක නම් මට ගන්න බැරි වුණා ටැංකි ප්‍රශ්නයක් ඇවිල්ලා. ඒකයි ඔහොම තියෙන්නේ. එතකොට පොඩ්ඩක් අර කාලේ පොඩ්ඩක් වෙනසක් තමයි වෙන්නේ. මේ දෙන්නත් ළඟට වෙලා දැන් ඔයගලන්ට පේනවා ළඟට වෙලා දෙපැත්තේ වරල් දෙක ගස ඉන්නේ. මම ඔක්සිජන් ලයින් එක ඕෆ් කරලා තියෙන්නේ. ඔක්සිජන් ලයින් එක දැම්මොත් මේගොල්ලෝ සමහරක් හිට වරල් ගසන්නේ නැහැ. එහෙම කරන්නේ ඇයි? ඔව් ළඟට වෙලා මේ ඔක්සිජන් තමයි සපයන්නේ. බිත්තර ටිකට අවශ්‍ය කරන. බිත්තර වලට ඔක්සිජන් තේනවා මේ බිත්තර ඔක්කොම ටික හොඳයි. ඔක්කොම පැටව හැච්චලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මව සතු දෙන්නත් එක්ක තිබ්බොත් ඒගොල්ලෝ වරල් වලින් ළඟට වෙලා ඔක්සිජන් දෙනවා. ඔක්සිජන් අවශ්‍ය කරන අපි වෙනම ප්ලේට් ගන්නවා නම් වෙනම ඔක්සිජන් ලයින් එකක් දෙන්න ඕනේ. අපි ළඟට ඔක්සිජන් ලයින් එකක් දාලා තිර තමයි හැච් කරගන්න. සාමාන්‍යයෙන් මේගොල්ලෝ බිත්තර හැච්චෙන දවස් කීයක් විතර යනවා? බිත්තර හැච්චෙනවා දවස් 3න් වගේ හැච්චෙලා බිමට වැටෙනවා. බිත්තරේ සමහරකට ප්ලේට් එකෙන් බිමට වැටෙන්න පුළුවන් 3න් 4. සාමාන්‍යයෙන් පැටියා පීනන්න දවස් 7ක් විතර යනවා. රඳවන ප්ලේට් නේද මේ තියෙන්නේ? ඔය තියෙන්නේ ඒක ප්ලේට් වැඩිපුර ප්ලේට් ටික. මේ වතුර ගෑයි මෙහෙම. ඔය අපි කොන්ඩිස් ද්‍රාවණයක තමයි ප්ලේට් ටික බස්සවලා තියෙන්නේ. කියන්නේ දැන් මේගොල්ලෝ දැන් ඔය සමහරක් ප්ලේට් වල
බිත්තර පුස් කනවා. ඔව් ඒක සාමාන්‍ය සීතල වැඩි වෙනකොට එක එක ප්‍රශ්නවල වතුර pH එක වෙනස් වෙනකොට පොඩ්ඩක් සාමාන්‍ය බිත්තර සවුත් වෙනවා. එක එක variety හැටියට එක එක විදිහට එනවා. එතකොට ඒක තියෙන දිලීර බැක්ටීරියා වෛරස් මොනවා හරි තියෙන. ඒතර ඒ ප්ලේට් එකකින් අපි කොහොමද එක මුරයක් පීනන්න ගත්තට පස්සේ ඒ ප්ලේට් එක අරගෙන කොන්ඩිස් වල ඔබලා තියලා ඊට පස්සේ ආයෙ ප්ලේට් වලට යනකොට කොන්ඩිස් එකෙන් ආයෙ හොදලා ලුණු වතුර වලත් ඔබලා තමයි ආයෙ ටැංකිය එකට ප්ලේට් එකක් දාන්න. නැත්නම් සමහරවිට අර කලින් මේ අර කිව්වේ ලෙඩ රෝග සම්බන්ධ يعني කලින් අර තිබ්බ අභිජනනයේ තියෙන බැක්ටීරියා මේකටත් එන්න පුළුවන්. වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලෙඩ රෝග අවම කර ගැනීමට තමයි පිළිමල් ලෙස ඒක පාවිච්චි කරන්නේ. මේක පාවිච්චි කරන්නේ. එතකොටයි දැන් මේ පැත්තේ මේ තවත් ටැංකි වගේක් තියෙනවා. මේක බැලුවත් මේ රෙඩ් ඇන්ජල් variety එකක් ඉන්නේ. මේ පේ අවුට් කරගන්න තමයි මේ විදිහට ඒකට දාදින්න. ඒ කියන්නේ පෙයාර එක මොකක්ද කියලා තෝරගන්න. ඔව් ඕකෙන් පෙයාර කඩලා අරගෙන ඊට පස්සේ තමයි ටැංකි වලට යන්නේ. දැන් මේගොල්ලෝ පෙයාර අවුට් වෙලා දින්නේ. මෙතන පිරිමි සතු දෙන්නයි ගෑනු සතු ටිකකුයි ඉන්නේ. මෙතන පේ අවුට් වෙච්ච කට්ටිය නැහැ. පේ අවුට් එනවා පොඩ්ඩක් සාමාන්‍යයෙන් අපි පොඩ්ඩක් සයිපන්නයක් ගිහිල්ලා වතුර ටිකක් අලුත් කරාම දැන් ඊයේ ජෝඩුවක් ගත්තා මං එළියට පේ අවුට් වෙලා ඉඳලා. ඒක කොහොමද අපි අඳුරගන්නේ? අඳුරගන්නේ ඒගොල්ලන්ගේ පිටින් සතත් එක්ක ගෑනු සතා මුල්ලකට එනවා. මුල්ලකට එලා ඊට පස්සේ අනිත් සතුන්ට ළඟට එන්න දෙන්නේ නැහැ කොටන. කෙටිම ලක් කරන ඊට පස්සේ ඒගොල්ලෝ ළඟට එන්නේ නැහැ. අර මේ ප්ලේට් එකක බිත්තර දාන්න හදනවා. හරි අපිට තේරෙනවා එක්ක බිත්තර දානවා. නැත්තම් මේ ප්ලේට් එක සුද්ධ කරනවා. එතකොට අපි මේ පෙයා එක අරගෙන වෙනම ටැංකියකට පේ අවුට් ජෝඩුවක් වශයෙන් වෙන් කරගන්නවා. ඒතොලයි දැන් මේ ටැංකියේ නම් මාළු මුකුත්ම පේන්නේ නැහැ. මේක මේ වෙන වැඩකට ලෑස්ති කරපෑද්ද? ඔව් මේකේ හිටපු පැටවු ටික පොකුණකට දැම්මා. මේගොල්ලෝ මඩ පොකුණු වලට දානවා. ඔව් මේගොල්ලෝ මඩ පොකුණු වලට අපේ මඩ පොකුණු වලට තමයි දාන්නේ. දාලා මේක දැම්මට පස්සේ දැන් මේ ටැංකි කීපයක්ම තිබ්බා. අනිත් ඒවා නම් මම මාළු ගත්තා. ඊට පස්සේ දැන් ආයේ මෙහෙ අභිජනනය සඳහා මම ටැංකි ටික සූදානම් වෙලානේ තියෙන්නේ. මේ ප්ලේට් වල ආයෙ දැන් බිත්තර දැම්මට පස්සේ ඒ කියන්නේ මේකට මම වතුර පිරුවේ ඊයේ උදේ. ඊයේ උදේ පැය 24ක් වගේ ගියාට පස්සේ මේකට අර පැත්තෙන් බිත්තර දාන ප්ලේට් එකක් දෙකක් වගේ මේකට දාද හැයි. දාලා ඊට පස්සේ මම කිව්වා ඔක්සිජන් ලයින් එකක් දෙන්න ඕනේ කියලා. ඔව්. මම සතු දෙන්නන්ගේ ප්ලේට් එක වෙන් කරාට පස්සේ ඔක්සිජන් ලයින් එකක් එක්ක අර හෙට යද්දි මට පෙන්වන්න පුළුවන්. මේකට මෙතලින් බ්ලූ කියන බෙහෙත දාලා පොඩ්ඩක් වතුර හදලා තියෙන ඊට පස්සේ මේකට දානවා ප්ලේට් එක. ඉතින් හැඩයකට දාන්න ඕනේ. මේ හැඩයට ප්ලේට් එක දාලා ඊට පස්සේ මේකෙන් තමයි මේ හැච්චලා පැටව ටික මේක පීනන්න ගන්න සතියක් විතර යද්දි. ඒ සුදුසු වාතාවරණය තමයි හදලා දීලා තියෙන්නේ. මේකේ අනිත් ටැංකි වලදී මේ සාපේක්ෂව බාද්දි ගොඩක් වතුර අඩු කරලා තින්නේ. ඔව්. තව කොට්ටම්බ කොලේකුත් දාලා තියෙනවා. ඒ කියන්නේ පැටව එක්ක යනකොට අපි පොඩ්ඩක් මෙතලින් බ්ලූයි කොට්ටම්බ කොලේ එක දෙකෙන් එකක් හරි යනවා. පොඩ්ඩක් මම මේ කොට්ටම්බ කොලයක් එක්ක මම යනවා. සාමාන්‍ය වතුරේ pH අගය මෙතලින් බ්ලූ වලින් කරන්නේ වතුරේ pH අගය සීතල අවම කිරීම ඔය වගේ සාධක අඩු කරනවා. කොට්ටම්බ කොලෙත් ඒ විදිහටම වතුරට ඒ කියන්නේ සත්ව ලෝකේ වතුර මාළුන්ට පරිසරයේ සකසන එක තමයි කරන්නේ pH එක අවම කරනවා. ඒ කියන්නේ බෙහෙතක් වගේ තමයි. බෙහෙතක් විදිහට තමයි යන්නේ ඒක. ඒ කියන්නේ කොහොම වුණත් දැන් මේකේ වතුර අඩු කරලා තියෙන හේතුව පොඩි පැටිය දැන් මේක පීනන්න ගත්තට පස්සේ දැන් මේකේ වතුර උඩට තිබ්බට ඔව් මේක පැටව පීනන අපි ටික ටික අඩු කරනවා පැටිය පීනන්න කලින්. සාමාන්‍ය ප්ලේට් එක එකෙන් පැටව ටික පීනන්න කලින් මම මේකේ වතුර අඩු කිරීමක් කරනවා. බට් එකකින් අදිනවා. ඔව්. මොකද මේ ඩයින්ෂින් කෑම එක උඩ ඉඳන් දැම්මට පස්සේ උඩ අපි මේ ආටිමියා කියලා කෑමයක් දෙන්නේ පොඩි කෑම එකක්. කෑමක් ගැන අපි කතා කරමු. කෑම එක දැම්මට පස්සේ උඩට ඇවිල්ලා පොඩි පැටියට කන්න අමාරුයි. එහෙම වුණාම මේ අය අර පීනගෙන එන්න අමාරුයි. පීනගෙන උඩ ඇවිල්ලා කන්න අමාරුයි. එහෙම වුණාම මේ ඒකත් අර පොඩි ඉස්සෝ කෑම එකක්. ඒක මේක ඇතුළෙන්ම සවුත් වෙලා පොඩ්ඩ වතුර ඇමෝනියා නැගීම සිදු වෙලා අර පැටව පොඩ මැරෙන්න පේනවා. ඒවත් අපි අද ඒක අත්හදා බලලාම තමයි ඉතින් මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් වතුර අඩු කරලා යාට එන්න පුළුවන් මට්ටමකට අරගෙන තමයි. දැන් මේ මට්ටමට වගේ පොඩි පැටියට ඇවිල්ලා කාලා යන්න පුළුවන්. දැන් කෑම දැම්මම ඔක්සිජන් චුට්ටක් අඩු කරනවා. අඩු කරාට පස්සේ මේ ඔන්න ඒ කාණ්ඩ විතර අඩු කරනවා. ඒ අඩු කරාට පස්සේ කෑම කාලා යන්න පුළුවන්. මේ පැටව ටික වර්ධනය වෙන්න දවසට මේ ගාන විතර වතුර ප්‍රමාණය අඟලින් අඟල වගේ වැඩි කරනවා. මොකද මේ කොහොමත් අපි දවස් දෙකකට සැරයක් සයිපන් කරනවා. යට තියෙන ජරාව ඔක්කොම සයිපන් කරනවා.
සයිපන් කරනවත් එක්කම වතුර පොඩ්ඩක් අල්ලනවා. අලුත් වතුර කියන්නේ මේ සීසන් වතුරයක් අතන පුරවලා තින්නේ. අර මේ වගේ ඒකෙන් පොඩ උඩට පුරවනවා. එතකොට මේ වෛරස් බැක්ටීරියා දිලිවිලා තියෙන ඒවා වේගය අඩු වෙනවා. වේගය වර්ධනය අඩු වෙනවා. මේ ඒ කියන්නේ සයිපන් එකක් ගිහිල්ලා වතුර ටිකක් අලුත් වෙනවා. කොහොමද වතුර අලුත් වෙන පොඩ්ඩක් ලෙඩ රෝග අඩු වෙනවා වැඩි වර්ධනයත් වැඩි වෙනවා. ඒතකොට දැන් මේ ටැංක් එකේ ඉන්න සාමාන්‍යයට ලොකුයි පීනන්න හොඳටම පුළුවන් මාළු ටික. මේ දැන් මේගොල්ලන්ට කොච්චර විතර වයසද මේගොල්ලන් සාමාන්‍ය මොනවද කන්න දෙන්නේ? ඔව් මේ කරන තමයි අර ආටිමියා කියලා කෑම එක යන්නේ. බ්‍රයින් ෂ්‍රීම් කිව්වම දන්නවා ගොඩක් අය. සාමාන්‍යයෙන් දින 28 වගේ සෙට් එක තමයි. සෙට් එක තමයි. මේක දැන් මේ පොකුණු යන සයිස්. දැන් මේගොල්ලෝ මේ ටැංක් වලින් අයින් වෙලා පොකුණු වල මේක දැන් මේක පොකුණු වලට හෙට හෝ අනිද්දාට මේ ටික මේ ටැංකි 6ක් විතර තියෙනවා. මේ මාළු ඔක්කොම ටික පොකුණකට යනවා. මේකේ තර ඉස්සෙල්ලා කිව්වා වගේ අයියේ මේ වතුර අඩු කරලා තියෙන අර කෑම දාන්න ලේසි වෙන්න. ඔව් මේකේ අර ආටිමියා කියන කෑම එක යනකොට මේ කෑමේ පහසුවට තමයි වතුර අඩු කරලා තියෙන්නේ. මේකේ මෙතිලින් බ්ලූ එක අර විදිහටම කොට්ටම ගොඩක් යනවා. දැන් මේකේ අර අයියා කිව්වා වගේ ඉස්සර අර විතර දාලා තියෙන ප්ලේට් දාලා තියෙන මේක හැබැයි මං හිතන්නේ පැටව ඉන්නව නේද? පැටව ඉන්නවා ප්ලේට් එකේ තාම. ප්ලේට් එක කිට්ටුව වැටිච්ච ඈත් ඉන්නවා. මේකේ තර විදිහටම වතුර උඩටම තිබ්බා. ඊට පස්සේ ප්ලේට් උඩටම වතුර තිබ්බා. ඊට පස්සේ දැන් මේ අපි දවස් 2-3ක් ගිහිල්ලා වතුර පොඩ්ඩක් අඩු කරනවා බටේකින්. ඊට පස්සේ මේ දැන් මේක හෙට අනිද්දා කියන්නේ දැන් දවස් 3කින් 4කින් පීනනවා. එතකොට අපිට අර ආටිමියා දෙන්න පහසුවට තව ටිකක් අඩු කරනවා. පාත් කරලා තියෙන්නේ. තව චුට්ටක් විතර අඩු කරනවා. මේකට මෙතිලින් බ්ලෝ ගිහිලා තියෙන්නේ කොට්ටම්බ කොලේ දැම්ම යන්නේ. පීනන්න ගත්ත දවසටම කොට්ටම්බ කොලේ දානවා. මේකෙත් අයි දැන් මේ සෙට් එකේම ඉන්නේ අර වගේම මේ ටිකක් වැඩිණු සත්තු මේගොල්ලෝ සාමාන්‍ය මාසයකට කිට් වෙනවා වගේ ඇති නේ මම හිතන්නේ. මේකත් මාසයක වගේ තමයි. මේක අර මං කිව්ව විදිහට මේ විදිහට වතුර තිබිලා ටික ඒ කියන්නේ අපි සයිපන් ගිහිල්ලා පොඩ්ඩක් දවසට මෙච්චර වතුර වැඩි වෙලා තියෙන්නේ. ඒතර මේ ටැංකියත් මේ එකම සයිස් එකේ. මේක අපි දැන් අපි පැටව එළියට දෙනකොට එහෙමනම් දැන් මේකේ මේ ඔය පොඩි පැටව ඉන්නනේ සාමාන්‍ය මේ සයිස් තමයි පොකුණු සයිස් කියලා අපි එළියට දෙන්නේ. අපි දැනට දෙන්නේ නැහැ. දෙනවා පොකුණු අතිරික්තයක් එනකොට දෙනවා එළියට. ඒ පොඩි පැටව වෙනම තෝරනවා. ලොකු පැටව තමයි වෙනම යන්නේ. දැන් මේක අර එකම මේ බැජ් එකක් වුණාට මේකෙත් සයිස් දෙක කීපයක්ම ඉන්නවනේ. වර්ධනය කීපයක් කියන අර ආටිමියා කෑම එක කන විදිහට තමයි මාළුවා හැදෙන්නේ. අඩුවෙන් කන එක පොඩ්ඩක් පොඩි. ඒක ඕනම වෙරයිටි එකක එහෙමයි. හැදෙන්නේ එහෙම තමයි. මේ මාළු ප්‍යාරියු තරගෙන ඇවිල්ලා තියෙනවා. මේක අපේ වීඩියෝ එක බලන කට්ටියට බලන්න පුළුවන් වෙන්න. ඉතින් මට පොඩ්ඩක් කියන්නකෝ සාමාන්‍යයෙන් මේ ඒන්ජල්ලට මේ ඇදෙන ලෙඩ මොනවද? ඔව් මේගොල්ලන්ට වරල් දියවීමේ ලෙඩ, ඒ වගේ ආයත බඩ ඉදිමීමේ ලෙඩ, ඒ වගේ ලෙඩ තමයි එන්නේ. මහා ලොකුවට එන්නේ නැහැ. පොකුණෙන් ඇල්ලුවාම එහෙම ওই වරල් දියවීමේ ලෙඩක් එනවා. අපි දැන් බ්‍රීඩින් වල අරන් ඉන්නකොට ලෙඩ වලට එනවනම් අපි වැඩි බෙහෙත් වලට යන්න හොඳ නැහැ. බ්‍රීඩින් වල ඉන්නකොට. ඒ කියන්නේ දැන් මේ සාමාන්‍යයෙන් බ්‍රීඩර්ස්ලාට අපි මේ ලෙඩ රෝග එන ඒවා වළක්වා ගන්න ලීටරයකට ලුණු ග්‍රෑම් 5ක් විතර සති දෙකකට සැරයක් වගේ. ඒතකොට අපි ලීටර ගන්නට ඒක කැල්කියුලේට් කරගන්න ඕනේ. කියන්නේ හදාගෙන මෙෂර්මන්ට් එකට දාන්න ඕනේ. මෙෂර්මන්ට් එකට හදාගන්න ඕනේ. ඒ විදිහට පොඩි සෝල්ට් තමයි ඉතින් මේකට හරියන බෙහෙත. මම කියන්නේ බ්‍රීඩර්ස්ලාට වෙනම ලෙඩ එනවා නම් අපිට තියෙනවා එක එක බෙහෙත්. ටෙට්‍රසයික්ලින් තියෙනවා, කොන්ඩිස් තියෙනවා. ඒතකොට ලුණු තියෙනවා සෝල්ට්. ඒතකොට ආයි ෆෝමලින් යනවා. ඒවා වෙනම යනවා බෙහෙත් ඒන්ජල්ලට දාන බෙහෙත් විදියට ලෙඩ රෝග වලට. සාමාන්‍ය අපි බ්‍රීඩර්ස්ලාට ගන්නවා නම් ලුණුත් එක්ක යන එක තමයි හොඳ. ඒ කියන්නේ කිමිකල් වර්ග වැඩි පාවිච්චි කරලා ඒගොල්ලන්ට ලොකු ඒකට බලපෑමක්. ඒ කියන්නේ මව්සත්තුනේ. මව්සත්තුන්ට වෙන බෙහෙත් යන්න හොඳ නැහැ. මන්නම් සෝල්ට් එක්කම තමයි යන්නේ. සාමාන්‍යයෙන් මේගොල්ලන්ට ගොඩක් මාළුන්ට සෝල්ට් ට්‍රීට්මන්ට් කියලා එකක් කරනවා. සාමාන්‍යයෙන් වතුර ලීටරයකට ලුණු ග්‍රෑම් 20ක් 25ක් වගේ දිය කරලා වතුර ලීටරයකට ඒන්ජල් කියලා නෑ. මේ මාළු ඕනු මාළු జాතියක් ටෙට්‍රා වගේ නෙමෙයි. අනිත් මාළු මේ අරගෙන ඒකේ පොඩ්ඩක් පොඟවලා තප්පර 20ක් 25ක් පොඟවලා ආයෙ ටැංකියට දැම්මම පොඩ්ඩක් ලෙඩ රෝග එනවා අඩුයි. කොහොමත් අපි මේ
සෝල්ට් අර විදිහට ටැංකියට අර මං කිව්වේ ලීටරයකට ග්‍රෑම් 5ක් විතර යනවනම් පොඩ්ඩක් ලෙඩ රෝග එනවා අඩුයි. අනික අපි මේ ලෙඩ රෝග අපිම තමයි ගේන්නේ උතන්ට. ඔව්. කොහෙන්වත් එන්නේ නැහැ. කොහෙන්වත් එන්නේ නැහැ. ඒ කියන්නේ දිලීර බැක්ටීරියා වෛරස් ඕවා තමයි. ඒකට අපි සාමාන්‍යයෙන් නෙට් එක අපි සෝල්ට් එකක ඔබලා තියෙනවා. එතකොට අපි ඇතුළට අපේ ඇතුළත් වෙනකොට අත් දෙක පොඩ්ඩක් සෝල්ට් වලම හොදගෙන තමයි ඇතුළට යන්න ඕනේ. වෙනම සෙරප්පු දෙයක් ඇතුළට පාවිච්චි කරන්න ඕනේ. අපිම තමයි අරගෙන යන්නේ ඔය. වෙන කොහෙන්වත් ටැංකියට පොඩ්ඩක් අර වතුර සයිපන් කරනකොට සෝල්ට් වල පොඩ්ඩක් බටේ ඔබලා ගන්න ඕනේ. ඒ වයින් අපිම තමයි ඒක ආරක්ෂා කරගන්න ඕනේ ලෙඩ රෝගේ එන්නේ ඒවා. ඉතින් ඇත්තටම ගොඩාක් අර මේ මාළු හදන අයට තියෙන ප්‍රශ්නනේ මේගොල්ලෝ මැරෙනවා. ඒ වගේ ප්‍රශ්න එනවානේ. ඉතින් දැන් සාමාන්‍යයෙන් අපි කියමු දැන් බ්‍රීඩර්ස්ලා නෙමෙයි. දැන් සාමාන්‍යයෙන් දැන් ගේකට අරන් ගින් හදන අය ඉන්නවනේ. ඔව්. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට අර අයියා ඉස්සල්ලා කිව්වා වගේ වෝටර් චේන්ජ් කරන්නේ වැරදි වලින් කිසිම අර මේගොල්ලොන්ට සමහර අය දෙන කෑමත් හොඳ ඒවා නෙමෙයි. ඔයා කඩේකින් හවුවෙන කඩේ අර රුපියල් ඉස්සර මට මතකයි පොඩි කාලේ රුපියල් 5ට තිබ්බනේ කෑම ඔව් අන්න පැයට. ඒ වගේ ඒවා දෙනවනේ. කිසි පෝෂණයක් නැහැ අර කොල්ල පාට රතු පාට රුපියල් 5ට තිබ්බි දැන් නම් කීයද දැන් අපි ගාන වැඩි ඇති. මේ සාමාන්‍ය හොඳ හයි ප්‍රෝටීන් කෑමයක් දෙනවා නම් දැන් මම දෙන්නේ මේගොල්ලන්ට අර ජපන් කෑම එක බ්‍රීඩර්ස්ලාට ගොඩක් අය මේ බ්ලඩ් වර්ම් එතකොට ඔය සජීවී ආහාර තමයි දෙන්න ඕනේ. මේගොල්ලෝ සජීවී ආහාර ප්‍රශ්නයක් නැහැ. නෑ සජීවී ආහාර මේගොල්ලන්ට දෙනවා නම් හොඳයි. හොඳයි. සාමාන්‍යයෙන් ගොඩක් අය ඒ කියන්නේ බ්ලඩ් වර්ම් එතකොට මදුරු කීටයෝ ඒ වගේ දෙනවා නම් හොඳයි. මම නර ජපන් කෑමයක් තමයි වැඩිපුර යන්නේ. පොඩ්ඩක් අර පැත්තට වැඩිය දෙන්නේ නැහැ. ප්‍රයින් සීමු සමහරක් අය දෙනවා. මේකට බ්‍රීඩර්ස්ලාට මම අර කායෝ කියලා පොඩි කෑමයක් තමයි දෙන්නේ. ඒක පොඩ්ඩක් හොඳයි කෑම එක. මොකද අපි බ්‍රීඩින් පෙයාරයක් තෝරගද්දී ඒ පෙයාරයකට විශේෂ සැලකිල්ලක් දක්වන්න ඕනේ. කියන්නේ අර ඒ මාළුන්ගෙන් ඒ මව්සත්තුන්ගෙන් අපි පොඩි පැටව හදලා ගන්න. ඉතින් දැන් ගොඩක් අය ගෙවල් වල දැන් සමහරලාට මේ වීඩියෝ එක බලන අයට හිතෙනවා ඇති අනේ මටත් ආසයි මේ ඒන්ජල් පෙයාරයක් කරන් බ්‍රීඩ් කරන්න කියලා. සාමාන්‍ය ඒන්ජල් පෙයාරයක් කොහොමද හරියට තෝරගන්නේ ගෑනු සත්තු පිරිමි සත්තු අඳුනගන්නේ? ඔව් සාමාන්‍යයෙන් මාස 3මාර 6 අතර පොඩ්ඩක් පරණත වෙන්න ඕනේ. මාස 3මාරක් විතර පැන්නට පස්සේ සාමාන්‍ය මේල් ෆීමේල් අඳුරගන්න පුළුවන්. සාමාන්‍ය අපි දැන් අපි පේ අවුට් කරගන්න විදිය දැව්වේ. ඔව් ඒ විදිහ. පේ අවුට් කරගන්නේ දැන් සාමාන්‍යයෙන් සාමාන්‍ය ටොකු ටැංකියකට මාළු ටිකක් දාගෙන පොඩ්ඩක් ප්ලේට් ටිකක් වටේ දාලා පොඩ්ඩක් මේ කාලයක් පොඩ්ඩක් තියාගෙන පොඩ්ඩක් අපි හැසිරීමේ හැටි පොඩ්ඩක් බලාගන්න. මේල් ෆීමේල් හොයාගන්න හැටි බැලුවොත් අපි සාමාන්‍යයෙන් මේ පිරිමි සතා රවුන්ඩ් ස්වභාවය ගන්න. දැන් අපි බැලුවොත් මේ ඉන්නේ පිරිමි සතා. ඔව්. මේ ඉන්නේ පිරිමි සතා. එයා පොඩ්ඩක් රවුන්ඩ් ස්වභාවයක් තමයි ඉන්නේ. මෙහෙම ඇන්දොත් රවුමකට එන්නේ. තව අර හෙඩ් එක තියෙනවා මෙයාගේ. පොඩි කැටිත්තක් වගේ තියෙනවානේ. එතකොට ගෑනු සතා බැලුවා ත්‍රිකෝණාකාර ස්වරූපයක් ඉන්නේ. ත්‍රිකෝණයක් යාගේ හෙඩ් එක වගේ නැහැ. නැහැ. ඒක ත්‍රිකෝණ හැඩයක් ඉන්නේ. එතකොට අර පොඩ්ඩක් හරියටම බැලුවොත් පොඩ්ඩක් ෆීමේල් එකා චුට්ටක් මේල් එකට වඩා පොඩි. ඔහොම සාධක කීපයකින් අපිට බලත හැකි. මේල් ෆීමේල්. දැන් මේ ඉන්නේ මේල් එක. මේ ඉන්නේ ෆීමේල් එක. ඒ සාමාන්‍යයෙන් මේගොල්ලෝම දැන් ඔය අපි කිව්වා වගේ බිගිනර් කෙනෙක්ට බ්‍රීඩින් වලට වගේ පාවිච්චි කරන්න ආසාවක් ආවොත් දැන් පෙයාරයක් අරගෙන හදාගෙන යනවනේ. ඉතින් සාමාන්‍යයෙන් බිගිනර් කෙනෙක්ට දැන් ඒන්ජල්ලා බෝ කරන්න කියලා එයාට හිතුනොත් එයා ඒක කරන්න පටන් ගත්තොත් එයා ඒ වගේ කෙනෙක්ට අයට දෙන්න තියෙන මුල්ම උපදෙස මොකද්ද? මුලින්ම කොහොමද පටන් ගන්න ඕනේ? කොහොම මොන වගේ දේවල්ද පාවිච්චි කරන්න ඕනේ? මුලින්ම ජෝඩුවක් අරන් කරලා බලන්න ඕනේ. ඉස්සලාම අත්දැකීමක් ගන්න. අත්දැකීමක් ගන්න බලන්න ඕනේ. මුලින්ම ආශාවක් තියෙන්න ඕනේ. ඔව්. හරි මුලින්ම එක ජෝඩුවක් දැන් ජොබ් එකකට යන එක්කෙනෙක් උනාත් එක ජෝඩුවක් කරලා බලන්න පුළුවන්. කරලා අත්දැකීමක් ගන්න ඕනේ. මාළු ගැන මුකුත්ම දන්නේ නැති එක්කෙනෙක් වෙන්න පුළුවන්. ඔව්. ඉතින් දැන් සමහර අයට අර මොකක් හරි දැක්කාම හිතෙනවානේ අනේ මටත් මේක කරලා බලන්න ආසයි කියලා. ඊට පස්සෙත් ඒක පෙළඹිලා ඒක ගැන පොඩ්ඩක් හොයලා ඉවරලා ඒක කරන්න පටන් ගන්නවා. දැන් එතකොට ඒ වගේ කෙනෙක්ට මුලින්ම අර එක ජෝඩුවක් අරගෙන මුලින්ම පටන් අරගෙන එයාට ඒකෙන් ටික කාලයක් ඇද්දී එයාට ඒකෙන් පරිණත වෙන්න පුළුවන්. ඔව්. මුලින්ම එක ජෝඩුවක් කරලා බලන්න සාමාන්‍ය මේ ජෝඩුවක් දෙයක් කරන එකට හොඳට කරද හැකි. ටයිම් එක අපි පොඩ්ඩක් සාමාන්‍යයෙන් ඒක මේකට විතර මුරයක් ආවට පස්සේ උදේට ප්‍රයින් සීම් එකයි වේල් 3ක් වගේ වැටෙන්න ඕනේ. පොඩ්ඩක් ඒක පොඩ්ඩක් කළමනාකරණය කරගෙන ඒක වැඩේ කරගෙන යන්න පුළුවන්. එක ජෝඩුවකින් තමයි පටන් ගන්න ඕනේ. පටන් ගන්න. දැන් වතුර කොහොමද මේන්ටේන් කරගන්න ඕනේ මේ වගේ එක්කෙනෙක්?
වතුර මේන්ටේන් කරගන්න කියන්නේ සාමාන්‍යයෙන් අපි මේවට ගන්න ඕනේ. ඒ කියන්නේ මේ බ්‍රීඩර්ස්ලට ඔව් ඔව් ඒක සාමාන්‍යයෙන් පදම් කරන වතුර සීසන් වතුර කියලා කියන්නේ. දවසක් ක්ලෝරින් වතුර නම් පොඩ්ඩක් දවස් දෙකක්වත් අය අර ඉස්සල්ලා කිව්ව විදිහට ඔව් ක්ලෝරින් වතුර නම් පරක් වෙන්න ඕනේ. දැන් අපි ලින් වතුර නම් යන්නේ දවසක් වගේ තියලා ඒ කියන්නේ ඔක්සිජන් ලයින් එකක් දාලා තියලා ඒ වතුර අරගෙන මේගොල්ලන්ට වතුර අලුත් වෙනවා නම් හොඳයි. කොහොමත් මේගොල්ලන්ට සාමාන්‍යයෙන් දැන් බ්‍රීඩ් වෙලා සති දෙකෙන් දෙකට මේගොල්ලෝ බ්‍රීඩ් වෙන ප්ලේට් එකක් ගත්තොත් අපි. ඔව් එතකොට ඒ අතර අලුත් වතුර පොඩ්ඩක් එනකොට මේගොල්ලෝ ආයි ෆෝම් එකට එනවා. දැන් අපි මේගොල්ලන්ට දැන් දවස් 10ක් විතර ගිහිල්ලා ආයි අලුත් වතුර ටිකක් අල්ලනවා මෙහෙම උඩට අල්ලනවා. එතකොට ආයේ දෙන්න හෝම් වෙනවා. ඒ දෙන්න ආයි ෆෝම් වෙලා අර බිත්තර ඒ දෙන්නගේ අපි කලින් දැක්ක යතන. ඔව් ඒ විදිහට අපිට තේරෙනවා හරි මේ දෙන්න ආයි අභිජනනයට තමයි මේ ලෑස්ති තියෙන්නේ. ප්ලේට් එක අතුල්ලලා ඒ විදිහට ලෑස්ති වෙනවා. මේ අය මේ දේවල් ඔක්කොම තනියෙන්ද කරගෙන යන්නේ මේ දිනදා වැඩත් එක්ක දැන් මේ ෆාම් එකේ වැඩ ටික කරගන්න ඕනේ. ඒ ටික කොහොමද කරගෙන යන්නේ? ඔව් මේකේ ඒන්ජල් සයිඩ් එක තනිකර මේන් මම වයිෆ්. මෙයාට තනිකර මේ ඒන්ජල් පැත්ත බාර දීලා දෙන්නේ. එතකොට මේ දැන් අයියා තව වෙන මොනා හරි කරන ගමන්ද නැත්තම් ඔව් ඉතින් අර පොකුන් ටික තමයි කරන්නේ. ආයේ පොකුන් ටික මේන්ටේන් ජැන්ගුරාමි ටිකයි අපි ගෝල්ඩ් ෆිෂ් වර්ග ජැන්ගුරාමි ಜಾති 4-5ක් කරනවා අපි. වෙරයිටි 4-5ක් තියෙන ඒ ටික කරනවා. ආයේ මෙයාට මේ ඒන්ජල් සයිඩ් එක ඔක්කොම බාර දීලා තියෙන්නේ. මම ආයේ අර පොකුණු පැත්තේ ජැන්ගුරාමි වෙරයිටි ටික අපි කරගෙන යනවා. ඒතර මෙයා ඒන්ජල් ටික බලා ගන්නවා. මේ ඉතින් මෙයාට මේ පැත්ත ඒන්ජල් ඔක්කොම ටික මේක ඉතින් මේක එක්කෙනෙක්ට කරන්න පුළුවන් එකක් තමයි. මේ වෙන මෙතනින් බෑ. මෙතන ලොකු ප්‍රොසීඩියක් යනවා. ඒ කියන්නේ බ්‍රීඩර්ස්ලා 15ක් විතර යනවා. මෙතනට ඒ වෙනුවෙන් මෙයාගේ කාලේ මෙතනට යොදවලා තියෙනවා. මේ වැඩ ටික අක්කට කරන් යද්දි කොහොමද හිතෙන්නේ? කියන්නේ ලේසිද ගෙදර වැඩ ටිකයි ටික ඔක්කොම කරගෙන යද්දි දැන් මේකට හුරු වෙලාද? මුලින්ම මට ටිකක් මේ අපහසු වුණා. අයියාගේ සපෝට් එකක් තිබ්බ හින්දා මමයි ඉතින් ඕනම ජොබ් එක අමාරු ලේසි දෙකම තියෙනවා. අර කැමැත්ත තමයි තියෙන්න ඕනේ. එතකොට අර මුලින්ම කිසිම දෙයක් දැනගන්න මම මේකට මේ ඉන්ඩස්ට්‍රියට ආවේ. ඒ වුණාට ඉතින් ටික ටික මම දේවල් පුරුදුලා දැන් ගෙදර වැඩයි මේකයි බැලන්ස් කරගෙන යනවා. එතකොට දැන් අක්කා තමයි දැන් සාමාන්‍යයෙන් දැන් අයියා අර ඉස්සල්ලා අපිට කිව්වනේ මේ බ්‍රීඩින් මේ පැත්ත ඔක්කොම දැන් අක්කා තමයි බලන්නේ කියලා. ඉතින් දැන් ටැංක් ක්ලීන් කරන්න ඒවා ඒ බ්‍රීඩින් පැත්ත ඒ ටික ඔක්කොම බලද්දි කොහොමද අක්කා අත්දැකීම ඇත්තටම මේ ඒන්ජල්ලා බ්‍රීඩින් කරන එක ගැන? මෙහෙමයි මම නම් ගොඩක් අර මනසට මාරු විදිහට සහැල්ලුවක් වගේ දැනනවා වෙන ජොබ් එකකට වඩා අර මාළුත් එක්ක ඉන්නකොට මේ මුලදී නම් මට ටිකක් අමාරුයි. පස්සේ ඒකනේ ඇඩිට් වෙනවා වගේ දෙයක් දැනෙනවා. කියන්නේ සාමාන්‍ය රිලැක්ස් එකක් දැනෙනවා මට. එදිනදා ජීවිතේ වෙන වැඩ ටිකක් වගේ තමයි යන්නේ. දැන් ඒක එදිනදා වගේ තමයි. හොබි එකක් කරන් ඉන්නේ. හොබි එකක් කරගෙන. එතකොට දැන් අක්කේ දැන් අයියා මේ වැඩේ හිටියට දැන් අක්කනේ ගොඩක් වෙලාවට බලන්නේ. එතකොට දැන් මේගොල්ලන්ට කොහොමද අක්කේ සාමාන්‍යයෙන් දවසට කෑම වේල් කීයක් දෙනවද කොහොමද කෑම එහෙම දෙන්නේ? සාමාන්‍යයෙන් මම සතුන්ට අපිට වේල් 3ක් වගේ දෙනවා. ඒත් සමහර සතු වතුර වල ප්‍රශ්නයක් කියලා හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් කෑම පොඩක් අඩු වුණොත් එහෙම මම ඒ මැනේජ් කරගන්නවා. ඒ කියන්නේ කන්නේ වගේ නම් පොඩ්ඩක් අඩුවෙන් දානවා. නැත්තම් වැඩිපුර කනවා නම් වැඩියෙන් දානවා. අර ඉතුරු වෙන්න වගේ දාන්නේ නැහැ. ආ කියන්නේ ඒක බල තමයි දාන්නේ. බල තමයි දාන්නේ. අපි පොඩි පැටවුන්ට බ්‍රැන්ෂින් කියලා කෑම එකක් දෙනවා. ඒක නම් වේල් 3 අනිවාර්යෙන් දෙනවා. ඒක අනිවාර්යයෙන් මේ කියන්නේ ඇයි දැන්? තරම් අවශ්‍යයි. ඒ කියන්නේ මේ පොඩිම කාලේ පොඩ තමයි අපි ඊනන ගත දවසින් ආයේ කෑම එක දෙන්න ඕනේ. මෙන්න මේ කෑම එක මේ බ්‍රයින්ෂින් කියලා මේක. ඒකේ මේ මුහුදේ ඉන්න සතෙක් ඉස්ස జాතිය. ඔව්. ඒගොල්ලන්ගේ බිත්තර. දැන් එතකොටයි දැන් මේ කෑම එක දැන් මේක මේ බිත්තර ගන්න ඇවිල්ලා තියෙන්නේ. අපි කොහොමද ඒක හදාගන්න විදිහ පොඩ්ඩක් පැහැදිලි කරනවද? දැන් සමහර අය දන්නේ නැහැ. මේ සාමාන්‍යයෙන් මේ වතුර ලීටරයකට මේකෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයකට හැන්දක් අරගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට හැන්දක් දෙකක් දාගෙන ඊට පස්සේ වතුර ලීටරයක් දාගන්නවා. වතුර ලීටරයට ලුණු ග්‍රෑම් 30ක් දාගන්නවා. 25 30ක් දාගන්නවා. ඊට පස්සේ පැය 24ක් යනවා මේක හැච්චෙන්න. ආ කියන්නේ බිත්තරෙන් පැටියෙක් සජීවී පැටියෙක් එන්නේ. පැටිය මේක සජීවී ආහාරයක්. එතකොට මේක පැය 24ක් යනවා මේක හැච්චෙලා ඊට පස්සේ ඊයේ උදේ දැම්මොත් 8 වෙනකොට අපි අද උදේ 8 වෙනකොට තමයි කෑම එක දෙන්නේ. ඊට පස්සේ ආයේ අද උදේ 8 ඒක වේල් 3ට ඒ ටික කඩ දෙනවා. ඊට පස්සේ ආයේ අද උදේ 8ට ගන්නකොට ආයේ තව එකක් හැච්චෙන්න ගන්නවා. දෙකක් තියන්න ඕනේ ස්ටෑන්ඩ් බයි. එකයි දෙකයි. ආ කියන්නේ මේ එකක්
යන්නවා 24ක් ඊළඟ එකට තව 24ක්. ඒ හින්දා කීපයක් හැදෙන්න ඕන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක තමයි මුල් කාලේ එයාගේ වර්ධනයේට ගොඩාම බලපාන කෑම එක. මුල් කාලේ සාමාන්‍යයෙන් දින 21ක් විතර යනකම් ඕක දෙන්න. ඕක දෙන්න. ඊට පස්සේ තමයි ආව වෙන කෑමයකට හුරු කරගන්න. පවුඩර් කෑම එකකට ඇපෙක්ස් වගේ කෑම එකකට යත හැකි. එතකොටක් මේ පොඩක් කියන්නකෝ අක්කට මේක පටන් ගත්ත කාලේ දැන් ඒ වගේම මේ මෑතක් වෙනකම්ම වගේ මොනවා හරි තිබ්බ අභියෝග මොනවද? අභියෝග නම් ගොඩක් තිබ්බා. මොකද මම මේක ශේෂ්ත්‍රයට මුලින්ම නෑවේ. හැබැයි ගොඩක් ප්‍රශ්නයක් වුණේ නෑ. මොකද මාමයි අයියයි දෙන්නම හිටියා මට ගයිඩ් කරන්න. ඒ මොන්ටර් එකේ යටතේ තමයි මම වැඩ කළේ. ඒ හින්දා දැන් මාළුවන්ට මව්සත්තුන්ට මොකක් හරි ප්‍රශ්නයක් ලෙඩ රෝගයක් ආවත් මට අර මාළුවගේ ජීවිතේ නැති වෙනකන් ඉන්න අවස්ථාව හම්බුනේ නැහැ. ඒකට අයියයි මාමයිකට උදව් කරා. බේතේ ඉඳන් මෙහෙම කරන්න ඕන කියලා අර මම මේ අලුතින් මේ ශේෂ්ත්‍රයට ආවට මේ මට අර ඉක්මනට ඒක අල්ලගන්න පුළුවන් වුණා මේ දෙන්නගේ මොන්ටර් එකේ ඉඳන්. ඒ හින්දා ගොඩක් අභියෝග ආවට මට ඒක සාර්ථක විදිහට ජය ගන්න පුළුවන්. එතකොටයි දැන් මේ ඉන්න වැරයිටිස් වලට අමතරව තව මොනවා හරි වැරයිටි ඉස්සරහට ගේන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඔව් අපි ස්පෝට් එකට ටාගට් කරලා අපි මේ ඉස්සරහට තව වැරයිටි දෙක තුනක් එන්න තියෙනවා අපි බීටර්ස්ලට. ඒකත් අපි මේ සාමාන්‍ය මේක ස්පෝට් යන සෙන්ටිමීටර් 2.5 3.5 වගේ පොඩි සයිස්. අපි ඒ වගේ තව අපි අලුත් ප්‍රභේද කිහිපයක් මේ ලැබෙන්න තියෙනවා. ඒ ටිකත් අපි ඉස්සරහට ලෝකල් මාකට් එකට ස්පෝට් එකට දෙකම අඳුරලා දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් අය දැන් අයලා ඇත්තටම මේ බින්දුවේ ඉඳන් පටන් අරගෙන මෙච්චර මේ ලොකු ගමනක් මේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ගමන ගැන මොනවද හිතන්නේ මේ කියන්න තියෙන්නේ? ඔව් මේ ඇත්තටම කියද්දි මම කලින් කතා කරා මේ මගේ ගුරුතුමා පීරිස් මහත්තයාගේ මාමා ඉස්සෙල්ම කතා කරා යාගෙන මේ එයාගේ අනුදැනුම අනුව තමයි මේ මං ආවේ මෙතනට. ඊට පස්සේ මෙයා මගින්ුයි මාමගිනු දෙන්නගෙම අක්කයි මෙයයි අක්කයි ඉගෙන ගත්තා. එතකොට මේ ටැංකි ටික හැදීමේ පවා එයා තමයි මේ අපිට උදව් කරේ. මේ සෙටප් එකට ඔක්කොම උදව් කරේ එයා. එයාගේ හැම දැනුමකින්ම තමයි මේ මම මෙතනට ආවේ. ඉතින් මුලින්ම එයා ගැන මතක් කරන කලින් මතක් කරා. ඒ කියන්නේ ලොකු උදව්වක් දීලා තියෙනවා. එයා අර මේ ශේෂ්ත්‍රය ගැන ලොකු දැනුමක් දීලා ඒවා මේ තැනට ගෙනහල්ලා තියලා තියෙන ඉදිරි ගමන යන්න. ඒ මාව නම් කට්ටිය වැඩිය දන්නේ නැහැ. එයාව දන්නවා. එයාව තමයි දන්නේ. මේ මං ජයංගුරාමි ෆාම් මතුරුගිරිය කියලා Facebook එකෙන් මාව අඳුරනවා. ඔව්. ඒනට MCP ඇක්වේරියම් පීරිස් කියලා කිව්වහම මාම ලංකාවේ ගොඩක් අය අඳුරනවා. ඇක්වේරියම් ටෝක් අපිට මේ වගේ අවස්ථාවක් දුන්නට අය ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. මොකද මේ ඇක්වේරියම් ටෝක් අපේ YouTube channel එකේ මේ ඒන්ජල්ලා ගැන කරන මේ හොඳ වීඩියෝ එකක් මේක. ඇත්තටම මේ අවස්ථාව දුන්නට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියක් දෙනවා. ඒ වගේම තවත් ඉස්සරහට අයලගේ මොනවා හරි වැරයිටි එකක් ගෙනාවහම අනිවාර්යයෙන්ම අපි ඔයගොල්ලොන්ත් එක්ක සම්බන්ධ වෙලා තවත් අලුත් වීඩියෝ එකක් අපේ ඇක්වේරියම් ටෝක් YouTube channel එක බලන අයට ගේන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඔන්න ඉතින් ඇක්වේරියම් ටෝක් අපේ YouTube channel එකට අය මේ අවස්ථාව ඔයගොල්ලෝ ලබා දුන්නට ගොඩක් ස්තුතියි. ඉතින් අපි ආයේ දවසක හම්බෙමු කියලා. Thank you. මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කළාට ඇක්වේරියම් ටෝක් ඉගලන්ට බොහොම ස්තුතියි. Thank you. එතකොටයි මේ දැන් සාමාන්‍ය ලෝකල් මාකට් එකට කියන්නේ මේ වීඩියෝ එක බලන එක්කෙනෙක්ට දැන් මේ මාළු ඒන්ජල්ලා ගන්න ඕනොත් අයියව සම්බන්ධ කරගත්තොත් ගන්න පුළුවන්. ඔව් ලෝකල් මාකට් එකට අපි දෙන්න පුළුවන්. අපි සාමාන්‍ය ලෝකල් මාකට් එක ස්පෝට් එකට දෙකටම දෙනවා. සාමාන්‍යයෙන් ස්පෝට් එක නම් සෙන්ටිමීටර් 2.5 3.5 ඔය වගේ සයිස් එකක් තමයි ස්පෝට් එකට යන්නේ. ලෝකල් මාකට් එකට අපි වෙනම බ්ලැක් ලේස් ඒන්ජල් එහෙම ලොකු බ්‍රීඩින් සයිස් වගේ ලොකු කරනවා. ඒවා ගන්න පුළුවන්. අපිට පැටව පොකුණු වලට දෙනවා බැලුවොත් මේ සාමාන්‍ය අපේ පොකුණු වල තිරුණාට පස්සේ අපි පොකුණු වලටත් දෙනවා පැටව. එහෙම අපි කතා කරලා ගන්න පුළුවන්. එතකොට අයියේ දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක්ට දැන් අයියෝ කන්ටැක්ට් කරගන්න පුළුවන් නම් කොහොමද කන්ටැක්ට් කරගන්නේ? ඔව් නම්බරේ. ඔව්. මගේ නම්බරේ 075 277 9269. 075 277 9269. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඒන්ජල්ලා මේ අයගෙන් ගන්නවා නම් ওই නම්බර් එකට කතා කරලා ඒ ගැන විස්තර අහගන්න නැත්නම් ඒන්ජල් කෙනෙක් ඇති කරනවා නම් යාට ලෙඩක් මොකක් හරි හැදුනොත් ඔයාව කන්ටැක්ට් කරගෙන මේ අයව කන්ටැක්ට් කරගෙන ඒකට බෙහෙතක් අහගන්න කොහොමද මේගොල්ලෝම හදන්නේ මේගොල්ලන්ට මොනවද ගන්න ඕන බෙහෙත් ඒ වගේ ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. ඉතින් මේ අයව කන්ටැක්ට් කරගත්තොත්
ඒන්ජල්ලා ගැන ගොඩක් දැනුමක් තියෙන අය කෙනෙක්. ඉතින් ඔයගොල්ලන්ට මෙයාගෙන් ඒන්ජල් කෙනෙක් පෙයාර එකක් හරි බ්‍රීඩින් වලට කොහොමද ලෑස්ති වෙන්න ඕනේ බ්‍රීඩින් පෙයාර එකක් හරි ගන්නවා නම් මේ අයව ඔය නම්බරේ හරහා සම්බන්ධ කරගන්න පුළුවන්.